හොඳයි මේ වීඩියෝ කරන්න හිතුවේ කම්කරු අමාත්‍යාංශයෙන් අලුතෙන් ගැසට් කරලා තියෙන ජොබ් එක ගැන ඔයාලට කියන්න. වීඩියෝ කරන්න කලින් කියන්න ඕන මේ වගේ ඇප්ලිකේෂන් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් දාලා තියෙනවා. සමහර වෙලාවට මම මේවා කලින් රෙකෝඩ් කරන හින්දා මම අප්ලෝඩ් කරන වෙලාවට මට ලින්ක් එක දාන්න අමතක වෙලා තිබ්බොත් අනිවාර්යෙන් අපේ Android app එකේ අනිවාර්යයෙන්ම දාලා තියෙනවා. මේක තමයි කම්කරු වන්දි කොමසාරිස් කාර්යාලයේ ලඝු ලේඛක තුන්වන ශ්‍රේණිය සඳහා බඳවා ගැනීම වෙන තරඟ විභාගය. සම්පූර්ණයෙන්ම විස්තර කතා කරන්න යන්නේ නැහැ. මොකද මේක එහෙම කතා කරන්න ගියොත් ගොඩක් වෙලා යනවා. මම මේකේ වැදගත් විශේෂිතම දේවල් ටික විතරයි කතා කරන්නේ. අනිත් ටික පෙන්නගෙන යන්නම්. ඔයාට ඕන ටික වීඩියෝ එක නවත්තලා ඒ ටික කියව ගන්න අවශ්‍යම ටික. මෙතන දාලා තියෙන රැකියාවේ වැටුප් පරිමාණය තනතුර ස්ථිරයි, විශ්‍රාම වැටුප් තියෙනවා. හරි මේ ටික නම් වැඩි විශේෂ දෙයක් කියන්න නැහැ. ඔයාලට කියන්න දේවල් තියෙන්නේ ඇප්ලිකේෂන් මේ වගේ බලලා දාද්දි අනිවාර්යෙන් එයාලා කියලා තියෙන විදිහට හරියටම එයාලගේ නීති පිළිපදින්න. ඔයාලා කරන පොඩි වැරද්දක් ඇති එයාලගේ ඇප්ලිකේෂන් රිජෙක්ට් කරන්න. මොකද ගොඩක් කට්ටිය මේකට ඇප්ලයි කරනවා. එයාලා අනිවාර්යෙන් බලන්නේ මේ ඇප්ලිකේෂන් ටික අයින් කරන්න. එතකොට ඔයාලගේ පොඩි වැරදි වලට අනිවාර්යෙන් ඇප්ලිකේෂන් එක රිජෙක්ට් වෙන්න පුළුවන්. ඊළඟට තමයි ගොඩක්ම වැදගත් තියෙන සුදුසුකම් ටික. පළවෙනි එක නයිල්ලන්නේ ශ්‍රී ලංකා පුරවැසියෙකු වීම. ඒක ඕන කෙනෙක්ට තියෙනවානේ. ඊළඟට ආයුධ පත්‍ර බාර ගන්නා දිනට වයස අවුරුදු 18 නොඅඩු සහ 30ට නොවැඩි විය යුතුය. අන්න ඒක පොඩ්ඩක් හරියට වයස හදලා බලන්න ඕලා. එතන තමයි ගොඩක්ම වැදගත් ටික තියෙන්නේ. කියන්නේ අධ්‍යාපන සුසුකම්. මුලින්ම ඉල්ලන්නේ භාෂාව සහ ගණිතය ඇතුළුව තවත් විෂයන් දෙකකට සම්මාන සාමාන්‍ය සහිතව විෂයන් 6ක් එකවර සමත් වීම. හරි ඊළඟට උසස් පෙළ සාමාන්‍ය පොදු පරීක්ෂණය සහ ඉංග්‍රීසි හැර එක් විෂයක් සමත් වීම. ඒ කියන්නේ ඔයාලට S එකක් තියෙනවා නම් මේකට ඇප්ලයි කරන්න පුළුවන්. ඊළඟට වෘත්තීය සුසුකම් විදිහට යතුරු ලියනය පිළිබඳව මාස 6ක පුහුණු පාඨමාලාවක් හදාarලා තියෙන්න ඕනේ. අනිත් එක තමයි ගොඩක් කට්ටිය මේ ජොබ් දකින්නේ ක්ලෝසින් ඩේට් එක ඉවර වුණාට පස්සේ හරි එක්ක ක්ලෝසින් ඩේට් එක හෙට වගේ කියලා. එතකොට ඉතින් ඒක ගොඩක් අපරාධේ. ඒ හින්දා ඔයාලා YouTube channel එකත් එක්ක ඉන්න, ඒ වගේම අපේ Facebook page එකත් එක්ක ඉන්න, Facebook group එකත් එක්ක ඉන්න, ඒ වගේම Android app එක install කරලා තියාගන්න. app එක තිබ්බොත් නම් කොහොමවත් miss වෙන්නේ නැහැ. මොකක් හරි job එකක් දාපු ගමන් ඒකේ notification එක ඔයාගේ phone එකට එනවා. ඒ කිසිම දෙයකට කිසිම මුදලක් අය කරන්නේ නැහැ. සම්පූර්ණ නොමිලේ කරන්නේ. නිකන් මගේ විනෝදාංශයට වගේ මේ ටික කරන්නේ. ඒ හින්දා එකෙන් උපරිම ප්‍රයෝජන ගන්න බලන්න ඔයාලා. ඔයාලා දන්නවා මේ පුරප්පාඩුවට බඳව ගන්න එක්සෑම් එකක් තියලා. එතකොට ඒකේ තියෙන්නේ එක ප්‍රශ්න පත්‍රයයි. ඒ ප්‍රශ්න පත්‍රයේ අහන්නේ සාමාන්‍ය දැනීම සහ වාක්‍ය රචනය කියන ටික. එතකොට ඒක විෂය නිර්දේශ විදිහට තියෙන්නේ සාමාන්‍ය දැනීම පරීක්ෂා කිරීම, කාලීන වැදගත්කමකින් යුතු මාතෘකා, අතුරින් වැදගත් මාතෘකාවක් යටතේ රචනාවක් ලැබීම, භාෂා කුසලතාවය, නිවැරදි ව්‍යාකරණ සහ නිවැරදි අක්ෂර වින්‍යාසය කියන ඒවා තමයි මේකේ විෂය නිර්දේශ විදිහට තියෙන්නේ. හරි මේ ගැසට් එකේ ගොඩක්ම වැදගත් දේවල් තියද්දි මම ඔයාලට ඒ ගැන විස්තර කරන්න. ඊට අමතර තැන්වලදී මම ඔයාලට මගේ දැනුමින් වැදගත් දේවල් ටික මම ඔයාලට කියන්න. අන්න ඒවා පොඩ්ඩක් හොඳට හිතර ගන්න. ඒකට හේතුව තමයි මම මේ ගැසට් එක ගොඩක් කල් ඉඳලා තියෙනවා. එතකොට කට්ටිය මගෙන් අහන ප්‍රශ්නත් එක්ක මට යම් අවබෝධයක් තියෙනවා මොනවද කට්ටියට මේ එන ප්‍රශ්න කියන එක ගැන. හරි ප්‍රායෝගික පරීක්ෂණයේ තියෙන්නේ ලඝු ලේඛනය හා පරිගණක යතුරු ලියනය සිංහල භාෂාවෙන් කරන්න. එතකොට ඒකේ විෂය නිර්දේශ විදිහට තියෙන්නේ විනාඩි 5ක් තුර නොකඩවා කියවන ලබන ඡේදයක් විනාඩියකට වචන 70ක වේගයෙන් ලඝු සටහන් කරගෙන එම සටහන් මිනිත්තුවකට වචන 7ක වේගයෙන් සාමාන්‍ය භාෂාවෙන් ලියලා විනාඩියකට වචන 20ක වේගයෙන් යතුරු ලියනය කරන්න තියෙන්නේ. හරි ඇත්තටම මම මේ ගැසට් එකක් දාලා ඒක ඇප්ලිකේෂන් එකත් හදලා දාන්නේ. ඇත්තටම තාම ඔයාලා ජොබ් එකක් කරන්නේ නැහැ. ඒක නෙමෙයි ජොබ් හොයන්නේ. එතකොට ඔයාලට සල්ලි ප්‍රශ්න මුදල් ප්‍රශ්න අනිවාර්යෙන් තියෙනවා. අන්න ඒ හින්දා තමයි මේ හැමතැනින්ම ඔයාලට මේක මේ විදිහට දෙන්න හදන්නේ මේවා. අනිත් එක තමයි මේවා කරන එකෙන් කිසිම ආර්ථික ප්‍රතිලාභයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. හරි ඊට පස්සේ මෙතනදී එයාලගේ විභාග ගාස්තුව රුපියල් 500ක් කියලා තියෙනවා. ඊට පස්සේ විභාග ගාස්තුව කම්කරු අමාත්‍යාංශය නමින් නැති නාරායන්පිට මහජන බැංකු ශාඛාවේ මෙන්න මේ අංකයට බැර කරන්න කියලා තියෙනවා.
ඊළඟට ඒ ලදුපත මේ අලවන්න කියලා එහෙම තියෙනවා. ඔය අමතක වෙයි ඇප්ලිකේෂන් එක දාද්දි සමහර විට එන්න පොඩ්ඩක් හොඳට මතක තියාගන්න ඔය වගේ දේවල්. හරි ඊට පස්සේ මෙතන පල්ලේ දාලා තියෙනවා අපි දෙන ඇප්ලිකේෂන් එක කොහොමද print කරගන්න ඕන කියලා කඩදාසි දෙපැත්තම ගහන්න ඕනේ A4 වල. හරි ප්‍රශ්න තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේ රිප්ලයි කරේ නැත්නම් එහෙම මේ FB page එකේ link එක දාලා තිනවා. ඒකටත් ඇවිල්ලා මැසේජ් එකක් දාන්න. එතකොට අනිවාර්යෙන් කොහෙන් හරි උත්තරයක් හම්බෙයිවාට. ඒ වගේ මේ වගේ වීඩියෝ කරන එක වැඩක් නෑ වගේ නම් අනිවාර්යෙන් ඒකත් කමෙන්ට් එක දාන්න. නැත්නම් මොකද මම බොරුවට මේ විදිහට මහන්සි වෙන එකත් වැඩක් නෑ. මෙච්චර මේ මහන්සිලා වීඩියෝ කරන එක. හරි ඊළඟට තියෙනවා අයදුම්පත් 2021යි ජූලි 28 දින හෝ ඊට පෙර ලැබෙන පරිදි අධ්‍යක්ෂක ජෙනරාල් ජාතික ශ්‍රම අධ්‍යයන ආයතනය දෙවන මහල කම්කරු මහලේකම් කාර්යාලය නාරාහෙම්පිට කොළඹ 5 කියන ලිපිනයට ලියාපදිංචි තැපෑලින් එවන්න කියලා. ඊට පස්සේ තියෙනවා ඉල්ලුම් පත්‍රය ඇති කවරේ වම්පස් ඉහළ කෙළවරේ පින්න මේ රතු පාටින් highlight කරන එක ලියන්න කියලා තියෙනවා. ඔන්න ඕවා හරියට ලියුවේ නැත්නම් ඔයාගේ ඇප්ලිකේෂන් එක කොහේ ආයිද දන්නේ නැහැ. අන්තිමට විභාගෙ එන්නෙත් නැහැ. ඔයාගේ ප්‍රශ්න තියෙනවා ඔයා හරියට කරේ නැත්නම්. හරි දැන් අපි පොඩ්ඩක් කතා කරමු. මුලින්ම ඔයා ජොබ් එකක් හොයනවා කියලා අනිත් කට්ටිය දැනගත්තා. ඒ කියන්නේ මම කියන්නේ මේ ළඟ වටපිටේ ඉන්න කට්ටිය නෙවෙයි. සමාජ මාධ්‍ය වලින් සාමාන්‍ය කට්ටිය දැනගත්තාම ගොඩක් කට්ටිය ඔයාට ආරාධනා කරනවා ඊජිප්තුවේ මව් ශාඛාව තියෙන ව්‍යාපාරවලට. හරි ඒ කියන්නේ මොන ව්‍යාපාරද කියලා ඔයා දන්නවනේ. මම මේ කතා කරන්නේ පිරමීඩ ව්‍යාපාර ගැන. එතකොට ඒ වගේ කට්ටිය කෙලින්ම ටාගට් කරන්නේ ඔයාලා. ඔයාලා සහ ඉස්කෝලේ යන නංගිලා මල්ලිලාව තමයි ප්‍රධාන වශයෙන් ටාගට් කරන්නේ. එතකොට ඔයා ඔය වගේ කෙනෙක්ට නිකමට හරි කතා කරන්න අහු වුණොත් ඔයාලගේ බ්‍රේන් වොෂ් කරලා අනිවාර්යෙන් ඔයාලව ඒකට බඳව ගන්නවම තමයි. සාමාන්‍යයෙන් ඔය ගැන දැනුමක් තියෙන කට්ටිය නම් ඕකට යන්න නැතුව බේරෙනවා. හැබැයි ඒ ඔය ගැන දැනුම අඩු කට්ටිය අනිවාර්යෙන් ඕකට අහු වෙනවම තමයි. ඒ හින්දා හොඳට හිතලා ඔය වගේ දේවල් වලට අහු වෙන්න එපා. ඔය අන්තිමට වෙන්නේ වගේ සල්ලිත් නැතුව කාලෙත් විනාශ වෙලා අන්තිමට සමහර වෙලාවට නීතියටත් අහු වෙන්න වෙයි. මම විශේෂයෙන්ම කියන්න හේතුව තමයි මම කරන Facebook group එකේ members ලා ඉන්නේ 2000ක් විතර. හැබැයි දවසකට ඔය වගේ පිරමීඩ ව්‍යාපාර post කරනවා 40ක් විතර. හැබැයි මම ඔය ඔක්කොම රිජෙක්ට් කරනවා. මොකද කවුරු හරි ඔකට අහු වුණොත් අපරාධයයි කාලෙත් ඉවරයි සල්ලිත් ඉවරයි හින්දා. හරි මෙච්චර තමයි ඉතින් කියන්න නම් තියෙන මේ ගැන. තව ටිකක් වීඩියෝ එක දිගටම තියෙනවා. ඔයාලා ඒ ටික හරියට බලන්න මේ ඔයාලට කියව ගන්න ඕන ටික වීඩියෝ පෝස්ට් කර කර කියව ගන්න. හරි එහෙනම් මම මෙතනින් නවතිනවා. ඔයාලා දිගටම වීඩියෝ එක බලන්න. එහෙනම් සුබ දවසක්.